සලාම් රවුමා බර්කත් යන වදන් බැතිබර අල්ලා දෙවියන් මුළු ලෝකෙට දෙසුවේ හැඩකර මට දැනගන්නට කුරානයේ තියන විස්තර මසකට දවසක් අරිනවාද පල්ලියේ දොර අපි සිංහලයන් බේද නැතුව කෝවිල් යනවා ඒ වාගෙම අපි තලවිල මංගල්ලේ බලනවා දොර ඇරියොත් මුස්ලිම් පල්ලියටත් අපි එනවා අර එහෙම වුණොත් ආගම් වාදෙම නැති වෙනවා මුස්ලිම් යාළුවෝ වගේම ඇරයුම පිළිගන්න පුළුවන් නම් පන්සල පැත්තෙත් ඇවිල්ලා යන්න පන්සල්වල දැන් එක් දිනයක් වෙන් කරගන්න හැම ආගමක්ම එකතු කරන් ධර්මය දෙන්න සිංහල දෙමළද ක්‍රිස්තියානි අය එක් වීලා යමු පල්ලියට ඇවිත් කුරානේ පදයක් අහලා සමහරු ඇඳට ජාතිවාදයේ ගිනි ජාලා අපි ඇත්ත හොයමු එක පහුලක් සේ එක් වීලා ඔව් තරුණ අපට පුළුවන් සමගිය පතුරන්න මුස්ලිම් යාළුවෝ කැමතිද දැන් පන්සල් එන්න ඔබ හැම දෙනාම එන්න වෙසක් දන්සැල් දෙන්න එතකොට හැකි වෙයි ආගම් වාදය පන්නන්න සිංහල මුස්ලිම් ක්‍රිස්තියානි දෙමළ කිය කියා වෙන් වෙලා ඉඳලා පලක් නෑනේ බොරුම සොය සොයා ඉපදුනේ හැදෙන්නේ මිය ඇදෙන්නේ ලක් මව තුරුලේ මොකටද බෙදෙන්නේ මිතුරනි අපි ඔක්කොම එකලේ ඔය හැම දෙනාම හිතන්න මේ කවි ටික අහලා අල්ලා දෙවියොත් තරහ නොවෙයි සාමය දැකලා සම්බුදු සමිදුත් පිහිට වේවි බේදය නොබලා ජේසුනි සිව දෙවිඳුනි අප සැම දෙන වද රැකලා සිංහල මුස්ලිම් ක්‍රිස්තු හින්දු අය එනවාද අපි හැම එක් වී නව